Never been a fan of the hills. You feel like when Technicolor first arrived. There's something that I've never seen. සුබ දවසක් ඔයාලා හැමෝටම සැලොන් රූසුබා YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරන් ආවේ ගුජරාටි ස්ටයිල් එකකට කොහොමද සාරියක් ඇඳගන්නේ කියලා. අපි දැන් යමු වීඩියෝ එකට. හොඳ පිටපැත්ත හොයාගෙන පල්ලුව පැත්ත නැතුව සාරිය අවසාන කොටස දකුණු අත පැත්තෙන් පෙටිකෝට් එකට යට කරගෙන සාරිය වටයක් කරකවා ඒ සම්පූර්ණ කොටසම පෙටිකෝට් එකට යට කරගන්න. සාරියේ පල්ලුව කොටස වම් අත පැත්තෙන් ඇතුල් කළ දකුණු අත පැත්තෙන් ඉදිරියට ගන්න. පොටේ දිග අපට අවශ්‍ය තරම් අරගෙන උරහිසින් తాවකාලිකව පින් එකක් රඳවා ගන්න. පසුව වීඩියෝ එකේ පේන ආකාරයට බෝඩරේ ලූප් එකක් ලෙස සකසා ගන්න. වම් අත පැත්තෙන් ඉනේ රැලි තැබීම ආරම්භ කරන්න. රැලි ටික පිළිවෙලකට සකසා පෙටිකෝට් එකට යට කරගන්න. උරහිසේ රඳවාගත් తాවකාලික පින් එක ගලව ගන්න. පොටේ රැලි තැබීම ආරම්භ කරන්න. නිවැරදිව සකසාගත් පොටේ රැලි ටික දකුණු උරහිසින් රඳවා ගන්න. ඉතිරිපස පොටේ රැලි ටික විහිදුවා වීඩියෝ එකේ පේන ලෙස පින් එකක් රඳවා ගන්න. අවශ්‍ය නම් වෙස්ට් බෑන්ඩ් එකක් රඳවා ගන්න. දැන් අපි ඒ සාරියත් ඇඳලා ඉවරයි. ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙන බලාපොරොත්තු වෙන්න ගිහින් එන්නම්. channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා.